අයිබෝවන් JB Food YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි ගෙදරදීම රේසියෙන් හදාගන්න පීසා එකක් තමයි ඔයගලන්ට පෙන්වන්න යන්නේ. අපි ඉස්සෙල්ලාම ඒකේ පීසා ඩෝ එක එහෙම නැත්නම් පීසා රොටිය හදාගන්නයි යන්නේ. අපිට ඒකට උමනා වෙනවා පාන් පිටි. මම මෙතන අරන් තියාගෙනවා පාන් පිටි කිලෝ එකක්. වතුර මිලිලීටර් 600ක්. ලුණු ස්වල්පයක් ඔයගලන්ට රස අනුව එක එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම අරන් තියෙනවා සීනි ග්‍රෑම් 50කුයි, ඊස් ග්‍රෑම් 20කුයි, කිරි පිටි මේස හැන්දකුයි. මේ ටික තමයි අපිට මේ පීසා ඩෝ එකට ඕනේ වෙන්නේ. දැන් අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම අපේ ඊස්, සීනි, කිරි පිටි මේ පිටියකට එකතු කරනවා. ඊට පස්සේ අපි ඒක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඒක මිශ්‍ර කරගත්තට පස්සේ අපි ටික ටික වතුර එකතු කරනවා. මේක දැන් ඩෝ එකක් විදියට අතේ ඇලවෙන්නේ නැති විදියට අපි මේක අනා ගන්නකොටම ලුණු ටිකත් අපි එකතු කරා. දැන් මේක අපි හොඳට අනා ගන්නවා තවත්. දැන් අතේ ඇලෙනවා. දැන් මේ ගානට ඇනුනට පස්සේ අපි මේකට එකතු කරනවා ඔලිව් ඔයිල් ග්‍රෑම් 50ක්. දැන් අපි මේක හොඳට අනා ගන්නවා. මේ තියෙන්නේ දැන් අපි හදාගත්ත ඩෝ එක. බලන්න අපේ අතේ ඇලවෙන්නේ නැහැ. මේ පදමට එන්න ඕනේ ඔයගලන්ගේ ඩෝ එක. දැන් අපි මේකෙන් පොඩි පොඩි රවුම් බෝල කපා ගන්නවා. ග්‍රෑම් 200ක්. ග්‍රෑම් 250ක. ග්‍රෑම් 250 වෙන් කරගන්න ඕගොල්ලෝ. මේ තියන්නේ අපි 250කට වෙන් කරගත්ත බෝල. අපි මේවා දැන් මෙහෙම බෝල කරගන්න ඕනේ. මේක කොටසක 250 ග්‍රෑම් 250ක් තියෙනවා. අපිට මේ පීසා කිලෝ එකකින් හදන්න පුළුවන් වුණා ඩෝ රොටි 6ක්. මේ තියෙන්නේ අපේ ඩෝ 6. මේ ඩෝ 6ට අපි දැන් තෙල් චුට්ටක් දාලා මේ ආකාරයට තෙල් චුට්ටක් දාලා අපි මේක වහලා තියනවා විනාඩි 20ක්. මේ ආකාරයට විනාඩි 20කින් පස්සේ මේක හොඳට පිපෙන්න අපි තියමු. හරි, මේ තියෙන්නේ අපිට විනාඩි 20කට පස්සේ දැන් හොඳට පිපිලා තියෙන පිටි මෝලිය. මේක අපි හොඳට දැන් රවුමට පීසා රොටියක් විදිහට හදා ගන්නවා. ඔයගලන්ට ඒකට රෝල් එක පාවිච්චි කරන්නත් පුළුවන්. මේ විදිහට පිටි තවර ගන්න. එතකොට ඇලෙන්නේ නැහැ. හොඳට පිටි තවරලා රෝල් එක ආධාරයෙන් ඔයගලන්ට මේකේ අස්සනට රොටියක් ආකාරයට හදාගන්න පුළුවන්. මේ ආකාරයට අපි හදාගන්නවා. මම පෙන්නන්න ඔයගලන්ට අපි මේ ආකාරයට හදාගෙන තියෙන රොටි.
ඕගලන්ගේ පිටිමෝලියත් හොඳට පිපිලා තියෙනවා නම් මෙම ලේසියෙන් මේ ආකාරයේ රවුමක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒකට ගෑරොප්පුවකින් චුට්ටක් අයිනවා. මේ ආකාරයට හිල් විද ගන්න ඕනේ. එතකොට තමයි අපේ රොටිය හොඳට බේක් වෙන්නේ. මේ තියෙන්නේ අපි ටිකක් බේක් කරගත්ත රොටිය. පෑන් එකේ දාලා තමයි අපි මේක චුට්ටක් බේක් කරගත්තේ. දැන් අපි මේක හදාගන්න යන්නේ අපේ පීසා එක. අපි ඉස්සෙල්ලාම කරන්නේ මේකට සෝස් ටිකක් තවර ගන්නවා. ඔයගලන් කැමති සෝස් හරියට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට මොසරෙල්ලා චීස් අපි නම් පාවිච්චි කරන කඩෙන් ගත්ත මොසරෙල්ලා චීස් එක මේක අපි ග්‍රේට් කරගත්තා. හොඳට විසිරෙන ආකාරයට මේක දාගන්න පුළුවන්. මේක ගන්න තියෙනවා දැන් ඕනම සුපර් මාකට් එකක ඔයගලන්ට මොසරෙල්ලා චීස් ගන්න පුළුවන්. දාගත්තට පස්සේ අපි හදාගත්ත අපි හදාගන්න සෝයා මීට් පීසා සෝයා මීට් එකේ ස්වාදය දෙන්න හරි. දැන් අපි සෝයා මීට් දාගත්තා. ඊළඟට අපි දාගන්න යන්නේ සොසේජස්. මම මේ සොසේජස් පෙති කපලා බැදලා තියෙන්නේ. සොසේජස් ටිකක් අපිට එකතු කරනවා. ඔයාලට කැමති නම් මස් වර්ගයක් වුණත් මේ වෙලාවට එකතු කරගන්න පුළුවන්. උතුම් මස් කෑලි වලින් කපලා බැදලා සම්බල බැදලා ගන්න පුළුවන්. සොසේජස් ටික එකතු කරලා ඊට පස්සේ මම සුට්ටක් මේක ස්පයිසි විදියට ඕන හින්දා මම මේකට එකතු කරනවා ඊට පස්සේ දැන් එකතු කරන්න මාළු මිරිස්. මේව ඔයගලන්ට කැමති පරිදි කැමති නම් එකතු කරගන්න පුළුවන්. පස්සේ අපි තක්කාලිත් දෙක එකතු කරගන්නවා. තියෙන අපි හදාගත්ත පීසා එක අපි මේකට ඊට පස්සේ ආයෙ උඩින් චීස් ටිකක් එකතු කරනවා. අපි ග්‍රේට් කරගත්ත මොසරෙල්ලා චීස්මයි අපි එකතු කරන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත පීසා එක. අපි මේක විනාඩි 20ක් 180 සෙල්සියස් 200 විනාඩි 20ක් බේක් කරගන්න ඕනේ. oven එකක් ඔයගලන්ට පුළුවන් මේක පෑන් එකේම වුණත් බේක් කරගන්න.